ඔයාලත් ගෙදර ඉඳලම බිස්නස් එකක් කරන්න හිතනවද? ඒත් පටන් ගන්න බයයි නේද? අපි හැමෝම බය අපේ බිස්නස් එක අසාර්ථක වෙයි කියලා. මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්නම් ගෙදර ඉඳලා බිරියානි ව්‍යාපාරයක් ආරම්භ කරන්නේ කොහොමද කියලා. මේ වීඩියෝ එක බලලා ඉවරනකොට ඔයාලටත් පුළුවන් ඔයාලගේ බිරියානි ව්‍යාපාරය ආරම්භ කරන්න. ඉතින් අපි පටන් ගමු. පළවෙනි පියවර විදියට අපි මාකට් රිසර්ච් එකක් කරන්න ඕනේ. මේ කියන්නේ අපේ බිරියානි වලට ඉල්ලුමක් තියනවාද කියලා බලන එකයි. උදාහරණයක් විදියට ඔයාලගේ ප්‍රදේශයේ බිරියානි විකුණන ස්ථාන කීයක් තියෙනවද? ඒවයේ මිල කොහොමද? ඒවයේ විශේෂත්වය මොකද්ද? මේ වගේ ප්‍රශ්න වලට උත්තර හොයන්න ඕනේ. ඔයාලටත් පුළුවන් ඔයාලගේ Facebook හෝ Instagram පිටුවේ පෝස්ට් එකක් දාලා බිරියානි ගැන මිනිසුන්ගෙන් අදහස් විමසන්න. දෙවැනි පියවර විදියට අපි අපේ බිරියානි වල රෙසිපිය සකස් කරන්න ඕනේ. ඔයාලගේ පාරම්පරික රහස් රෙසිපියක් තියෙනවා නම් ඒක භාවිතා කරන්න. නැත්නම් ඔයාලට ගැළපෙන විදියට ඔයාලම රෙසිපියක් හදාගන්න පුළුවන්. උදාහරණයක් විදියට ඔයාලට විශේෂ මසාලා කුඩු මිශ්‍රණයක් භාවිතා කරන්න පුළුවන්. නැත්නම් විශේෂ වර්ගයේ බත් භාවිතා කරන්න පුළුවන්. ඔයාලගේ බිරියානි එක වෙනස් කරන්න ගොඩක් දේවල් කරන්න පුළුවන්. උදාහරණයක් විදියට ඔයාලට විවිධ වර්ගයේ මාස්, කුළු බඩු හෝ එළවලු වර්ග භාවිතා කරන්න පුළුවන්. තුන්වෙනි පියවර විදියට අපි අපේ බිරියානි වලට බ්‍රෑන්ඩින් සහ පැකේජින් කරන්න ඕනේ. ඔයාලගේ බිරියානි වලට ආකර්ශනීය නමක් දෙන්න. උදාහරණයක් විදියට බිරියානි හවුස් හෝ බිරියානි වර්ල්ඩ් වගේ නමක් දෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඔයාලගේ බිරියානි පැකේජ් කරන්න විශේෂ ආකාරයේ කොළ හෝ භාජන භාවිතා කරන්න. හතරවෙනි පියවර විදියට අපි අපේ බිරියානි වල මිල සහ ලාභය ගණනය කරන්න ඕනේ. ඔයාලගේ බිරියානි එකක් සාදන්න යන වියදම් ගණන් බලලා ඒකට ලාභයක් එකතු කරලා මිල තීරණය කරන්න. ඔයාලගේ බිරියානි වල මිල තීරණය කරනකොට ඔයාලගේ ප්‍රදේශයේ තියෙන වෙනත් බිරියානි වල මිලත් සලකා බලන්න. පස්වෙනි පියවර විදියට අපි අපේ බිරියානි වල මාකටිං සහ විකුණුම් කරන්න ඕනේ. ඔයාලට පුළුවන් ඔයාලගේ බිරියානි විකුණන්න Facebook, Instagram, WhatsApp වගේ සමාජ මාධ්‍ය භාවිත කරන්න. ඕනෑම ආහාර ව්‍යාපාරයක් වගේම බිරියානි ව්‍යාපාරයක් කරනකොට සෞඛ්‍ය සහ ආරක්ෂාව ගැන හොඳටම සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයාලගේ ආහාර පිසින තැන පිරිසිදුව තියාගන්න. පිරිසිදු ආහාර පිසීමේ උපකරණ හොඳින් සෝදා පිරිසිදු කරන්න. ඔයාලගේ ආහාර ආරක්ෂිතව ගවඩා කරන්න. ඔයාලගේ ප්‍රදේශයේ ආහාර සැකසීම සඳහා අවශ්‍ය සියලුම බලපත්‍ර ලබා ගන්න. හොඳ ගනුදෙනුකාර සබඳතා ගොඩනගා ගැනීම ඕනෑම ව්‍යාපාරයකට වගේම බිරියානි ව්යාපාරයකටත් ඉතා වැදගත්. ඔයාලගේ ගනුදෙනුකරුවන්ට හොඳ සේවයක් සැපයීමට වග බලා ගන්න. ඔවුන්ගේ ප්‍රශ්න සහ යෝජනා වලට සවන් දෙන්න සහ ඒ අනුව වෙනස්කම් කරන්න. සමාජ මාධ්‍ය හරහා ඔයාලගේ ගනුදෙනුකරුවන් සමග සංනිවේදනය කරන්න. ඔවුන්ට ප්‍රවාර්ධන සහ වට්ටම් ලබා දෙන්න. ඔයාලගේ ව්‍යාපාරය සාර්ථක වුණාට පස්සේ ඒ විශාල කරන්නේ කොහොමද කියලා හිතෙන්න පටන් ගන්නවා. ඔයාලට පුළුවන් ඔයාලගේ බිරියානි විකුණන ස්ථාන වැඩි කරන්න හෝ වෙනත් ආහාර වර්ග එකතු කරන්න. ඔයාලට පුළුවන් ඔයාලගේ බිරියානි ඔන්ලයින් විකුණන්න හෝ වෙනත් ව්‍යාපාරයන් සමග එකතු වෙලා විශාල ව්‍යාපාරයක් ආරම්භ කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ගෙදර ඉඳලා බිරියානි ව්‍යාපාරයක් ආරම්භ කරන්න. මතක තියාගන්න මේ ව්‍යාපාරය සාර්ථක වෙන්න නම් ඔයාලට වෙහෙස මහන්සියලා වැඩ කරන්න වෙනවා. මේ වගේ බිස්නස් ගැන දැනගන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් කොස්මෙටික් ව්‍යාපාරයක් ආරම්භ කරන්නේ කොහොමද කියලා.